මට තේ එකක් ඕනේ. මට පොතක් ඕනේ. මට පැන්සලක් ඕනේ. මට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. I want learn English. I want to learn English. මට තේ කෝප්පයක් ඕනේ. I want a cup of tea. I want a cup of tea. දැන් ඔයාට කෝපි කෝප්පයක් බොන්න ඕනි කියලා හිතන්නකෝ. එහෙමනම් ඉල්ලන්නේ කොහමද? I want cup of coffee. මට කෝපි කෝප්පයක් ඕනේ. මට මොනවා වුණත් කමන්නේ මට ඕනේ ඔයා සතුටින් ඉන්නවා දකින්නයි. ඒක කොහොමද අපි කියන්නේ? I want you to be happy. I want you to be happy. මට ඕනේ ඔයා සතුටින් ඉන්නවා දකින්න. මට ක්‍රිකට් ගහන්න ඕනේ. I want to play cricket. I want to play cricket. මට ෆුට්බෝල් ගහන්න ඕනේ. I want to play football. I want to play football. දැන් නම් යකෙක් කන්න බඩගිනි. මට මොනවා හරි කන්න ඕන. මට මොනවා හරි කන්න ඕනේ. I want to eat something. I want to eat something. අපෝ මෙහෙ හිටියා හොඳටම ඇති. මට ගෙදර යන්න ඕනේ. I want to go home. I want to go home. මට ඔයා එක්ක කතා කරන්න ඕනේ. මට ඔයා එක්ක කතා කරන්න ඕනේ. I want to talk to you. මට එයා එක්ක කතා කරන්න ඕන. I want to talk to him. I want to talk to him. මට අලුත් කාර් එකක් ගන්න ඕන. මේ තියෙන එක හරියන්නේ නැහැ. මට අලුත් කාර් එකක් ගන්න ඕන. I want to get a new car. I want to get a new car. මට අලුත් ජොබ් එකක් ගන්න ඕන. මට අලුත් ජොබ් එකක් කරන්න ඕන. I want to get a new job. I want to get a new job. දවසේම වැඩ කරලා හරීම මහන්සි. මට දැන් ටිකක් නිදා ගන්න ඕන. I want to take a nap. I want to take a nap. ගොඩක් කාලෙකින් කන්න බැරි වුණා. මට පීසා කන්න ඕන. මට පීසා කන්න ඕන. I want to eat pizza. I want to eat pizza. ඉඳලා හිටාරේ පොඩි ෂොට් එකක් දාන කෙනෙක්ට නම් මේක අනිවාර්ය වෙයි. I want a beer. මට බියර් එකක් ඕනේ. I want a beer. මට බියර් එකක් ඕනේ. මට අයිස්ක්‍රීම් එකක් ඕනේ. I want an ice cream. දැන් මෙතන වෙනුවට n දාලා තියෙන්නේ a e i o u කියන vowel sound වලින් එකක් තමයි මේ අයිස්ක්‍රීම් කියන වචනේ මුලට ඇවිල්ලා තියෙන්නේ. I a e i i ඒක නිසා තමයි n යොදලා තියෙන්නේ. මට ඔයාට ඇහුම්කන් දෙන්න ඕන. කොහෙද ඉතින් ඒකටවත් වෙලාවක් නැහැනේ. වැඩ වල ඉවරයක් නැහැ. මට ඔයාට ඇහුම්කන් දෙන්න ඕන. මට ඔයාට සමන් දෙීමට අවශ්‍යයි. I want to listen to you. I want to listen to you. I want to travel to Australia. I want to travel to Australia. මට ඕස්ට්‍රේලියාවට යාමට අවශ්‍යයි. මට ඕස්ට්‍රේලියාවට යාමට අවශ්‍යයි. මෙතන travel go වෙනුවට travel යොදලා තියෙන්නේ වෙනස් නගරයකට, වෙනත් මහද්වීපයකට, රටකට විනෝදයේ සඳහා මොකක් හරි දෙයකට යනවා නම් තමයි travel කියලා යොදාගෙන එක ගුවන් යානයක වගේ. ඒ වගේ වාහනයක ගොඩක් දුර යනවනම් තමයි travel කියලා. එතකොට go කියලා යොදාගන්නේ අපි කියමුකෝ shopping mall එකකට. ෂොප් එකකට. ඒ වගේ දැනකට යනවනම් ගෝ කියලා යොදාගන්නේ. මොකද ඒවා විනෝදයේ සඳහා යන තැන් නෙමෙයිනේ. මට බීච් එකට යන්න ඕනේ. මට බීච් එකට යන්න ඕනේ. I want to go to the beach. I want to go to the beach. I want to see you. මට ඔයාව බලන්න ඕනේ. I want to see you. මට ඔයාව බලන්න ඕනේ. මට පාටියට යන්න ඕන. මට පාටියට යන්න ඕන. I want to go to the party. I want to go to the party. මට නටන්න ඕනේ. මට නටන්න ඕනේ. I want to dance. I want to dance. මට වෛද්‍ය විද්‍යාව හැදෑරීමට අවශ්‍යයි. I want to study medicine. I want to study medicine. මට තාම බෑනේ උයන්න. මට තාම බෑ උයන්න. මට ඕනේ උයන්න ඉගෙන ගන්න. I want to learn to cook. I want to learn to cook. තාම ඉගෙන ගන්න කියලා හිතාගෙන ඉන්නවා. හැමදාම බාලගේ දෝෂ වගේ එක කල් යනවා. ඔයාගම පොත් 10ක් විතර තියෙනවනේ. මට එකක් ඕනේ. මට එකක් ඕනේ. I want one. I want one. I want to be with you. මට ඔයා එක්ක ඉන්න ඕනේ. I want to be with you. මට ඔයා එක්ක ඉන්න ඕන. I want to be there. මට එතන ඉන්න ඕන. I want to be there. මට එහෙ ඉන්න ඕන. I want to be there. මට ඔයාගේ පැත්තෙන් ඉන්න ඕන. මට ඔයාගේ පැත්තකින් ඉන්න ඕන. I want to be your side. I want to be by your side. I want to marry you. I want to marry you. මට ඔයාව කසාද බඳින්න ඕන.
මට ඔයාව කසාද බඳින්න ඕන. මට වතුර බෝතලයක් ඕන. I want a bottle of water. I want a bottle of water. මට වතුර බෝතලයක් ඕන. මේ හැම දෙයක්ම ඔයාට කරන්න ඕනේ නම් මේවා ඉගෙනගෙන ඉන්න ඕනේ. ඉතින් ඔයාට සුබ දවසක්.